ඉතින් කොහොමද ළමයි, ගොඩක් දවසකින් තමයි වීඩියෝ එකක් අරගෙන ඇවිල්ලා තියෙන්නේ. මේ වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවොත් එහෙම මම ඔයාලට කියනවා මේ වීඩියෝ එක ඉවර වෙනකම් මාව විශ්වාස කරලා බැලුවොත් එහෙම මෙන්න මේ ස්ක්‍රීන් එක අයිනේ තියෙනවා වගේ කොහොමද හරියට මුදල් උපයන්නේ කියලා ඔයාලට කියලා දෙනවා කියලා. ඒකත් කිසිම ආයෝජනයක් නොකර කොහොමද මුදල් උපයන්නේ සහ තවත් ක්‍රම කිහිපයක් හරහා කොහොමද අපේ අතේ තියෙන ෆෝන් එක හරහා මුදල් උපයන්නේ කියලා මෙන්න මේ වීඩියෝ එකෙන් මං අද ඔයාලට සම්පූර්ණයෙන්ම කියලා දෙනවා. ඉතින් YouTube එක ඔයාලට හම්බෙච්ච නැති කන්ටෙන්ට් එකක් වෙන්න ඇති මේ වගේ කන්ටෙන්ට්. ඒක නිසා වැලියු එකක් දීලා මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගන්න අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් එකක් දාන්න, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඉතින් මං තව දෙයක් කතා කර කර ඉන්නේ නෑ. අද වීඩියෝ එක බලමු කොහොමද මේ විදියට මුදල් උපයන්නේ කියලා. හරි, මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඔයාලා මේ වීඩියෝ එක බලන්න ඉවර වෙනකම්ම මාව විශ්වාස කරලානේ. අන්න ඒ විශ්වාසයට මං උපරිම සාධාරණයක් කරනවා කියලා වීඩියෝ එක පටන් ගද්දිම කියනවා. හරි, ඉස්සරවම අපි කතා කරනවා ආයෝජනය නොකර මුදල් උපයන ක්‍රම සහ ආයෝජනය කරලා කොහොමද මුදල් උපයන්නේ මෙන්න මේ ක්‍රම දෙකම, එහෙම නැත්නම් මෙන්න මේ පොයින්ට්ස් දෙකම ගැන මෙන්න මේ වීඩියෝ එකෙන් අද මං සම්පූර්ණයෙන්ම කතා කරනවා. ඒක නිසා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. කතාවක් තියෙනවනේ, අපි හම්බ කරොත් අපි කනවා කියලා. අන්න ඒ වගේම තමා ඔයාට හීන ටාගට් තිබ්බට වැඩක් නැහැ. ඔයා ඒ හීන ටාගට් වෙනුවෙන් මහන්සි වෙන්නේ නැත්නම් ඔයාට කවදාවත් ඔයාගේ හීන ටික, ඔයාගේ ටාගට් ටික කවදාවත් සාර්ථක කරගන්න බෑ. එතකොට මම මේ කියන දේවල් අයියෝ මට සෙට් වෙන්නේ නෑ, මට ඕවා කරන්න බෑ කියලා ඔයාගේ අයිඩියා එකක් ඔළුවට එනවා නම් ඔයා දැන්ම ඔයාගේ හීන ටාගට් ටික අතහැරලා දාන්න. මොකද තමන්ගේ හීන වෙනුවෙන් යම් යම් දේවල් කැප කරන්න බැරි නම් ඒ මනුස්සයාගේ ජර්නි එක ගැන කතා කරලා වැඩක් නෑ. ඔයාලට මේ ස්ක්‍රීන් එක ගැන බලා ගන්න පුළුවන් පොඩි පොඩි ප්‍රූෆ් කිහිපයක් මම ස්ක්‍රීන් එක ගැන ෂෙයා කරලා තියෙනවා. මං ඉස්සරවම කතා කරන්න යන්නේ මුදලක් ආයෝජනය කරලා කොහොමද ඔයාගේ ජර්නි එක ස්ටාර්ට් කරලා හරියට පාත් එකකින් මුදල් උපයන්නේ කියලා. මෙතන ඉන්නවා ග්‍රුප් එකක්. මේ ග්‍රුප් එකේ මෙම්බර්ස්ලා ඉන්නවා දැනට අපේ 400කට වැඩි පිරිසක්. ඒ කියන්නේ 500කට ආසන්න ප්‍රමාණයක් ඉන්නවා මුදල් උපයන පිරිස. ඒගොල්ලන්ගේ ප්‍රූෆ් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන රුපියල් වලින් රුපියල් 19000, රුපියල් 3000, 4000, 5000, 7000, 8000 ඔය වගේ එක එක ප්‍රූෆ් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ ඒගොල්ලෝ අපේ ප්‍රොෆිට් කාඩ් ග්‍රුප් එකේ ෂෙයා කරගන්න ප්‍රොෆිට්. එතකොට දැන් මොකද්ද මේ මුදල් උපයන ක්‍රමය කියන ප්‍රශ්නේ ඔයාගේ ඔළුවට එන්න පුළුවන්. මං ඒ පොයින්ට් එක තමයි දැන් කතා කරන්න යන්නේ. හරි. ගොඩක් අය දන්නවනේ මේ දවස්වල රැල්ලක් තියෙනවා. මේක මේ දවස්වල නෙමෙයි. දැන් ටික කාලෙක ඉඳන් රැල්ලක් තියෙනවා ට්‍රේඩින් කියන සබ්ජෙක්ට් එක. ඔව් ඔව් දැන් ට්‍රේඩින් කිව්ව ගමන් හිතන්න එපා අයියෝ මට ට්‍රේඩින් සෙට් නෑ, YouTube එකේ වීඩියෝ බලුවා නම් මොන කතන්දර ගොඩක් ඔළුවට එනවනම් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඔයාට ලොකු විශ්වාසයක් ඇති කරනවා මේ වීඩියෝ එක සම්බන්ධ සහ ආයෝජනය නොකර මුදල් උපයන ක්‍රමයකුත් වීඩියෝ එකේදී කතා කරනවා කිව්වා. දැන් ගොඩක් අයට තියෙන ප්‍රශ්න තමයි ට්‍රේඩින් කියන්නේ අමාරු දෙයක්. ඒක හෙන ලොකු සබ්ජෙක්ට් එකක්. මට ඕක කරන්න බෑ කියන එක ඉතින් නෑ, ඒක අපි වෙනස් කරලා තියෙනවා. අපි දවස් 14ක වර්ක්ෂොප් එකක් යනවා. මේ වර්ක්ෂොප් එකෙන් අපි ට්‍රේඩින් ගැන ඔයා කිසිම දෙයක් දන්නේ නැති කෙනෙක් වුණත්, ඒ කියන්නේ ට්‍රේඩින් කියන වචනේ අර්ථයවත් දන්නේ නැති කෙනෙක් වුණත් ඔයාට මුලින් ඉඳන් කියලා දෙනවා කොහොමද හරියට ට්‍රේඩින් වලින් මුදල් උපයන්නේ කියලා. කෙනෙක්ට එන ලොකු ප්‍රශ්නය තමයි ට්‍රේඩින් වලින් ඔච්චර සල්ලි හොයන්න පුළුවන් නම් ඇයි කට්ටිය කෝස් කරන්නේ කියන එක. ඒක සාධාරණ ප්‍රශ්නයක්. මොකද ලංකාවේ ට්‍රේඩින් කියලා සබ්ජෙක්ට් එක ගත්ත ගමන් මතන් වෙන 20000 30000 කෝස් එක. මනුස්සයාට එච්චර ලොකු ගාණක් දීලා කෝස් එකක් කරන්න සල්ලි තියෙනවා නම් ඒ මනුස්සයා කවදාවත් ට්‍රේඩින් වලට එන්නේ නෑ. මේ තියෙන්නේ අපේ ප්‍රොෆිට් සහ අපේ ප්‍රූෆ් ටික බලා ගන්න පුළුවන්. මං හිතනවා ඔයාට උත්තරේ හම්බෙන්නේ නැති කියලා. මේ දවස් 14 වර්ක්ෂොප් එක එක දිගට තියෙන්නේ. මේ වර්ක්ෂොප් එක එක දවසක් හරි මිස් වුණොත් එහෙම ඔයාට ඒකට අදාළ රෙකෝඩින් එක හම්බ වෙනවා. ඉතින් මේ වර්ක්ෂොප් එකේ සම්පූර්ණම ගාණ රුපියල් තුන්දාස් පන්සියයි. ඔව් දැන් රුපියල් තුන්දාස් පන්සියයි කිව්ව ගමන් හිතන්න එපා මේ රුපියල් තුන්දාස් පන්සිය දාලා අපතේයිද මම විසිදාහ තිස්දාහ කෝස් එක අර කතන්දර ගොඩක් ඉන්නේ ඉතින්. ඔය අපේ වර්ක්ෂොප් එකට ආව හෝ නැතා ඔයාලට කරන්න තියෙන්නේ මෙච්චරයි. දැන් යන්න පළවෙනි කමෙන්ට් එකට, පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙනවා අපේ WhatsApp group එක. මේ ග්‍රුප් එකට ජොයින් වෙලා ඉන්න. එතකොට බලා ගන්න පුළුවන් අපිත් එක්ක සල්ලි හොයන අය කොච්චර ගේමක් ගහනවද සහ මෙයාලත් එක්ක එකතු වුණොත් අනිවාර්යෙන් ගේමක් ගහන්න පුළුවන් කියන අයිඩියා එක ඔයාගේ ඔළුවට එනවා. ඒක නිසා සල්ලි යන්නේ නෑනේ. දැන්ම ගිහලා පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙන WhatsApp group එකට ජොයින් වෙලා ඉන්න. එතකොට විශ්වාසයක් ආවොත් විතර අපිත් එක්ක සම්බන්ධ වෙන මං කාටවත් බල කරලා පස්සෙන් යන්නේ නැහැ. මොකද ගේමක් ගහන මනුස්සයෙක් විශ්වාස කරලා ආවොත් ඒ මනුස්සයාට අනිවාර්යෙන් ගේමක් ගහන්න කියලා දෙනවා. දැන් පුන පුනා බලන් ඉන්න ඇති මාතෘකාව තමයි කොහොමද මේ ආයෝජනය නොකර මුදල් උපයන්නේ කියන එකනේ. ඒක දැන් ඔයා ඔය වීඩියෝ බලන ඇප් එක. මොකද්ද ඒ ඇප් එක? ඒ තමයි YouTube කියන්නේ. දැන් දන්නවා ගොඩක් අය දැන් YouTube එකෙන් සල්ලි හොයමු කිව්ව ගමනුත් මේ වීඩියෝ එක ස්කිප් කරන්න පුළුවන්. නෑ, එහෙම කරන්න එපා. දැන් ගොඩක් අය තියෙන ප්‍රශ්නේ YouTube එකෙනුත් ඔච්චර සල්ලි හොයන්න පුළුවන් නම් ඇයි මේ YouTube ගැනත් කියලා දෙන්න යන්නේ කියලා. ඒකට උත්තරේ තමයි ස්ක්‍රීන් එකේ බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ මගේ තව සතියක් එහෙම නැත්නම් සති එකමාරක් විතර යද්දි මොනටයිසේෂන් වෙන්න තියෙන YouTube channel එක. මේකේ වොච් අවර් පැය 4000 කම්ප්ලීට් වෙන්න තව පුංචිම පුංචි කාලයක් තියෙනවා. ඉතින් මෙන්න මේ channel එක පටන්ගෙන දැන්ට මාස තුනක් තුනහමාරක් හතරක් වගේ කාලයක් වෙනවා. ඉතින් මෙන්න මේ කාලය ඇතුළතදී මම YouTube එකේ YPP එහෙම නැත්නම් YouTube Partner Program එකට ඇප්ලයි කරන්න මට තව පුංචිම පුංචි ඇචීව්මන්ට් එකයි ගන්න ඕනේ තමයි YouTube එකේ watch hours 4000 කියන එක. ඉතින් ඊට අමතරව ගත්තොත් මේ ස්ක්‍රීන් එකෙන් තව channel එකක් බලා ගන්න පුළුවන්. මේකේ දැනට. පැය 48 දවස්, ඒ කියන්නේ දවස් දෙකක් වගේ කාලයක් ඇතුළතදී මේ channel එකේ views ඔයාලට බලා ගන්න පුළුවන් 80000කට වැඩි ප්‍රමාණයක් යනවා. ඉතින් මේක ලංකාව ටාගට් කරලා කරන channel එකක් නෙමෙයි, වෙන පිටරට ටාගට් කරලා කරන channel එකක්. ඉතින් මං හිතනවා හරිම විදියට හරිම ප්‍රූෆ් එක ඔයාලට හම්බුණා කියලා. ඉතින් මම ගේමක් ගහගෙන යන නිසා මට පුළුවන් සපෝට් එක තමයි මං ඔයාලට දෙන්නේ. කාටවත් කිසිම බලකිරීමක් නෑ. ඔයා කැමති නම් ට්‍රේඩින් වලින් ගේමක් ගහන්න ඔයා හරිම වීඩියෝ එක හරිම තැනට ඇවිල්ලා ඉන්නේ. දැන් යන්න පළවෙනි කමෙන්ට් එකේ දාලා මං දාලා තියෙනවා ට්‍රේඩින් වර්ක්ෂොප් කියලා. අන්න ඒ ගෲප් එකට ජොයින් වෙන්න ඔයා YouTube වලින් ගේමක් ගහන්න කැමති නම් YouTube workshop කියලා දාලා දෙනවා. ඉතින් YouTube workshop එකේ සම්පූර්ණ ගාණ වෙන්නේ ඔයාට රුපියල් කීයද? රුපියල් 2500ක් විතරයි. කීයද? රුපියල් 2500ක් විතරයි. ඉතින් ඔයා මේ කෝසස් දෙකම පර්චේස් කරනවා නම් ඔයාට රුපියල් 5000කට පර්චේස් කරන්න පුළුවන්. ඒ කියන්නේ ට්‍රේඩින් කෝස් එක හා YouTube course එක කියන දෙකම කැමති අයට මං කිසිම බලකිරීමක් නෑ. දෙකම පර්චේස් කරන්න පුළුවන්. විශ්වාස කරලා එන්න. මේ වීඩියෝ එක බලන්නේ මාව විශ්වාස කරලා ඒ විශ්වාසයට උපරිම සාධාරණ ඉෂ්ට කරනවා. හේතුව තමයි ස්ක්‍රීන් එකේ එන පෙන්වන ප්‍රූෆ් එකක්වත් එඩිට් ප්‍රූෆ් නෙමෙයි, සාක්ෂි එක්ක අපේ ළමයි ප්‍රොෆිට් කරපු ප්‍රූෆ් තමයි මං ඒ සේරම පෙන්නුවේ. බය නැතුව විශ්වාස කරලා එන්න. මනුස්සයෙක් ගොඩ දානවා කිව්වොත් ගොඩ දානවම තමයි. මට පුළුවන් සපෝට් එක මං අනිවාර්යෙන් දෙනවා. ඉතින් මේ එන සතිය අපි ට්‍රේඩින් වර්ක්ෂොප් එක සහ YouTube workshop එක පටන් ගන්නවා. ඔයාලට පුළුවන් දැන්ම පළවෙනි කමෙන්ට් එකේ දාලා දෙන WhatsApp group දෙකට ජොයින් වෙන්න. එතකොට ට්‍රේඩින් වල එන්න කැමති නම් ට්‍රේඩින් වල එන්න පුළුවන්. YouTube ගැන ඉගෙන ගන්න කැමති නම් YouTube එකට එන්න පුළුවන්. එහෙනම් ඉතින් තවත් මේ වගේම valuable content එකකින් හම්බෙමු. Channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන් අපේ YouTube channel එක මතක ඇතුව subscribe කරගන්න. එතකොට මේ වගේ වටිනා content ඉස්සරහටත් ඔයාලට බලන්න පුළුවන්. එහෙනම් ඉතින් පළවෙනි කමෙන්ට් එකේ තියෙන WhatsApp group වලට join වෙලා ඉන්න. අපි මේ සතියේ workshop එකෙන් හම්බෙමු. ඔයාලා හැමෝටම මේ නම් සුබම සුබ දවසක්.